අදත් ගෙනල්ලා තියෙන්නේ මේ වෙනදා වගේම වීඩියෝ එකක්. අද ගෙනල්ලා තියෙන්නේ මගේ ඇකවුන්ට් එකේ රිවිව් එකක්. රිවිව් එක කියන්නේ මගේ බොට් ඇකවුන්ට් එකේ රිවිව් එකක් ගෙනල්ලා තියෙන්නේ. අපි ඉතින් මුල ඉඳන් බලමු. වීඩියෝ එකට යන්න කලින් මතක් කරනවා චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා ලයික් කරන්න වීඩියෝ එකට. එහෙනම් අපි වීඩියෝ එකට යමු. වීඩියෝ එකට යන් කියන්නේ වීඩියෝ එකේ ඉන්නේ. මුලින්ම මචං ප්‍රොෆයිල් එක පැත්තට යමු. ප්‍රොෆයිල් එක පැත්තෙන් ලෙවල් 51 මචං ලයික් තියෙනවා 2370. මේ පැත්තෙන් අපි දැන් කිට් වලට යමු. දැන් මේ කොට උඩ යමු. කිට් වලට ගිහින් මචං මේ පැත්තෙන් කමිස මුලින්ම ෆුල් බන්ඩල් බලමු. ෆුල් බන්ඩල් තියෙනවා මචං 37ක්. මේක තියෙනවා, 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 මේ තියෙනවා, මේක තියෙනවා, මේක තියෙනවා, මේ තියෙනවා, මේ තියෙනවා, මේක තියෙනවා. මේ වුණා ටොප් කරලා ගත්ත පෙලක් ඒවා ගොඩක් තියෙන්නේ. මේ බන්ඩල් බලන්න බෑ. ඊළඟට කැප් මේ මෙච්චරක් තියෙනවා නේද? ෆීමේල් බන්ඩල් වැඩිය නෑ. තොප්පි කැප් තියෙනවා මචං මේ පැත්තෙන් 44ක්. මේක, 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 මේක. ගොඩක් තියෙනවා. මම මෙහෙම බලන්න නැතුව ඕන් ඔහොම පෙන්නන්නම්. ඔන්න මේ මෙච්චරක් තියෙනවා මචං. මේ පැත්තෙන් තව 25ක් තියෙනවා මචං සන්ග්ලාස්. මාක්ස් එහෙම 25ක් තියෙනවා. මේක තමයි. ඔන්න ඔච්චරක් තියෙනවා මචං. ෆේස් පින්ට්. ෆේස් පින්ට් තියෙනවා මචං 11ක් මෙච්චරයි. ෂර්ට් තියෙනවා 68ක්. ඔන්න ඔය ටික තමයි තියෙන්නේ මගේ බොට් ඇකවුන්ට් එකේ. බොට් ඇකවුන්ට් එක කියන්නේ ඉතින් මම හංගා ප්ලේ කරන ඇකවුන්ට් එක. මේ ඇකවුන්ට් එකේ ඔච්චරයි තමයි තියෙන්නේ ඔන්න. හරිද? මෙන්න මෙච්චරයි. ඊට පස්සේ මොනවද සපත්තු නෙමෙයි කලිසම්. කලිසම් මචං තියෙනවා ඇවිල්ලා 52ක් තියෙනවා මචං කලිසම්. හරිද? කලිසම් 52යි. මෙහෙම බලන් යමු. කලිසම් කොහොමද මේක මේ වෙන්නේ? කලිසම් 52යි ඈ. කලිසම් 52යි. කලිසම් 52යි. හරි එච්චරයි. ඊගාට සෙරෙප්පු ගැන සපත්තු. 50ක් තියෙනවා මචං. ඒවා 50 නේද? හරි මේක උඩට දාමු. 50ක් තියෙනවා මචං. 50ක් තියෙනවා මචං. සෙරෙප්පු එතකොට ඉමෝට් තියෙනවා මචං 26ක්. 26ක් තියෙනවා මචං ඉමෝට්. ඉමෝට් 26ක් තියෙනවා මචං. ලොබි ඇනිමේෂන් එකයි. ඒක ඩවුන්ලෝඩ් නෑ කියන්න. ලොබි ඇනිමේෂන් එකයි. ලොබි ඇනිමේෂන් එකයි ඈ ඔන්න ඕක තියෙන්නේ. මේව නෑ, මේව නෑ. ඒවත් නෑ. එතකොට මේ පැත්තෙන් බෑග් පැක් තියෙනවා. පැරෂූට් තියෙනවා මචං 19ක්. තව තියෙනවා ස්කයි ඩයිවිං. වැරදි එක තිබුණේ. ස්කයි ඩයිවිං තියෙනවා මචං එකක්. මේවා තියෙනවා මචං 22ක්. වෙහිකල් කාර් 4යි. කාර් 4යි. බයික් 7ක් තියෙනවා. බයික් 7යි. කැබ් ජිප් මචං තියෙනවා 4ක්. මේ කැබ් මේවා තියෙනවා 7ක්. මොන්ස්ටර් ට්‍රක් 3යි. ත්‍රී වීල් 3යි. අත්සයන් 2යි. ඒ කියන්නේ එක ස්කින් එක තියෙන්නේ. මේවත් තියෙනවා 100ක්. ඒව නම් වැඩක් නෑ. ඒත් එක්කම කිට් පැත්ත ඉවරයි. කිට් පැත්ත ඉවරයි මචං. කිට් පැත්ත ඉවරයි. දැන් මම මේ දාන් ගහන කිට් එක මේක තමයි. ගන් ස්කින් පැත්තට යන්. ගන් ස්කින් පැත්තට යන් මචං. ගන් ස්කින් පැත්තේ එම් ෆෝර් වන් හතරයි, ඒ කේ දෙකයි, ස්කාරල් දෙකයි, ග්‍රෝසා දෙකයි. මොනවද ෆාමස් දෙකයි, එක්ස් එම් එයිට් දෙකයි, ප්ලාස්මා 2යි, පැරෆල් 2යි. පැරෆල් 2යි. මේ පැත්තෙන් තියෙන පැරෆල් 2යි. ඒත් ඊට පස්සේ මේවා 3යි, 1යි, 2යි, 3යි. 1යි. ඒවා ඔන්න ඔහොම තමයි තියෙන්නේ මචං. ඉවෝ ගන් එකක් දෙකක් තියෙනවා. මේ එකක්. ආයේ දෙකේ චොටි දෙකයි. මෙතනින් ඩෙසර්ට් එකක් තියෙනවා, මේකක් තියෙනවා, මේකක් තියෙනවා. ස්කින් තුනක් තියෙනවා මේකට. ආය මේකට මේ ස්කින් එක තියෙනවා. මේකට මේ ස්කින් එක තියෙනවා. ඊට පස්සේ මේ මොනවද? මේවට හයේ ෆෑන් හයක් තියෙනවා. මේවා තියෙනවා හතරක් පහක් කටාන නෑ. මේවා තියෙනවා හයක්. ෆිස්ට් එකයි. හතර තමයි ෆිස්ට් එක. ග්‍රැනයිට් 15යි, ග්ලූ වෝල් 8යි. මේවා නම් නෑ. ඊට පස්සේ ෆුල් ගන් ස්කින් ගන්න. ෆුල් ගන් ස්කින් මචං, මේ තොම්සන් එක තියෙනවා. 109යි ෆුල් ගන් ස්කින්. මේක අලුතෙන් හැදුවේ. ප්‍රයිම් තියෙනවා මචං, ප්‍රයිම් 4. ඔච්චරයි මචං ඉතින් ඇකවුන්ට් එකේ ඉමෝට් එකක් වන්නේ දාන්න. ඔච්චරයි තමයි ඉතින් ඇකවුන්ට් එකේ තියෙන්නේ මචං. ඔච්චරයි ඇකවුන්ට් එකේ තියෙන්නේ නම්. අපි එහෙනම් තවත් දවසකින් තවත් වීඩියෝ එකකින් හම්බෙමු. ඇකවුන්ට් එක හොඳ නම් පල්ලෙහාන් කමෙන්ට් එකක් දාන් යන්න. වීඩියෝ එකට ලයික් කරන්න, කමෙන්ට් කරන්න. එහෙනම් අදට වීඩියෝ නවත්තනවා. හැමෝටම ජය වේවා.